ගිහි වෘතයක සිට නිවන් දකින්න පුළුවන්ද? ඔබ දෙන්න උත්තරය. ඒ කියන්නේ ගිහි වැඩ කර කර, ඒ කියන්නේ ගිහි ජීවිතේ ගැන රස්සාවට යන එක ගැන නෙමෙයි. අපිත් රස්සාවක් කරන්නේ. මුළු පැය 24ම රස්සා නේ සත වෙලා අවදි වෙනකන් ඉඳලා රස්සාව තමයි කරන්නේ. නිවන් දකින්න එකයි නිවන් දක්වන එකයි. ඒක නෙමෙයි වෙනස. රස්සාවක් කරන එක නෙමෙයි. ගිහි වෘතයක් කියලා ක්‍රමවේදයක් තියෙනවා. කාමයේ ජනිත වුණාට පස්සේ ඒ කාමයෙන් නිදහස් වීම උදෙසා විවිධ උපක්‍රම පාවිච්චි කරනවා. ඒකට තමයි ගිහි වෘතය කියලා කියන්නේ. ඒක මිච්ඡා ආජීවය. ඒක සම්මා ආජීවය නෙමෙයි. සම්මා ආජීවය කියන්නේ ඉදාවුසෝ අරියතාවකෝ මිච්ඡා ආජීවම් පහය සම්මා ආජීවේන ජීවිකං කප්පේති. ඔන්න සම්මා ආජීවය කියන්නේ. අර ගිහිවුතේ තියෙන අර මිච්ඡා ආජීවය කියන්නේ. ඒ කියන්නේ කාමයක් ජනිත වූ මේක ඇහැට රූප බලන්න ඕනේ මෙච්ච ගමන් පිංගුතුන් චිත්‍රපටියක් බලන්න යනවා. නැත්නම් ටීවී එක දාගෙන බලනවා. මල්ලත්තක් බලන්න යනවා. හොලිඩේ යනවා. මේ ඔක්කොම කරනවා. ඕක මොන වුතේද? ගිහිවුතේ. ඊළඟට පිංගුතුනි මේ කන්ට මේ ශබ්ද අහන්න ඕන උනාට පස්සේ පිංගුතුනි සින්දුවක් දාගෙන අහනවා. කාත් එක්ක හරි කතා බහ කරනවා. පිංගුතුනි මේ දියැලක් කඩ හැලෙන සද්දයක් ගැන අහගෙන ඉන්නවා. පිංගුතුනි කීචි පිචි ගාන සද්දයක් හරි කමන්නේ අහගෙන ඉන්නවා. මොනවා හරි එකක් අහනවා පිංගුතුනි දාගෙන මොකක් හරි. සද්ද අහන්න කියලා පීඩාවක් ආපු ගමන් ඒ පීඩාවෙන් නිදහස් වීම උදෙසා පිංගුතුනි අර ගිහි මුතේ අනුගමනය කරනවා. ඊළඟ සුවඳක් ආග්‍රහණය කරන්න ඕන උනාට පස්සේ මල් මිටියක් ගෙනල්ලා හරි කමන්නේ නැහැ. පර්ෆියුම් එකක් ගෙනල්ලා හරි කමන්නේ නැහැ. පිංගුතුනි ඒක ආග්‍රහණය කරමින් ජීවත් වෙනවා. රස අහන්න උනාට පස්සේ පින්වතුනි වර්ල්ඩ් කිචන් කියලා එකක් හරි හදාගෙන කමන්නේ කෑම જાති 1500ක් තියෙනවා පැයකම හරි තියෙන කාපිය පුතේ පුළුවන් තරම් කාපිය අගෙන ඉඳලා මුලටම කාගෙන ඵල පුතේ කියලා හරි කමන්නේ මේකද බෆේ එකක් හොයාගෙන හරි ගිහලා කනවා එදින්නේ ඔය ගිහි පුතේ කරගෙන නැති ඔබට බඩගින්න කාපු ගමන් මොකද ඔබ කරන්නේ කියන්නේ ඇත්ත කියන්නේ මොකද කරන්නේ මේ යන ගමන් පොඩි බඩගින්න තව පුළුවන් අල්ලන් ඉන්න නේද? ඔය යන ගමන් පොඩි සුවඳක් ආවා තෙල් මිරිස් වෙන සුවඳක් ආවා. මොකද කරන්නේ ටංගා? දැන් ටකර කියන සද්දය ආවා. දැන් මොකද කරන්නේ? ටංගාලා ඔය බඩගිනි යන්නේ ඔන්න නතර කරන්නකො. මොකද කරන්නේ? දාගත්ත කොත්තුවක් කෑවා නේද? ඒ හැටි. ඔබගේ පුංචි පුතා මෙහෙ ඉන්නවා පින්විතනි. බඩ එහෙම පින්විත හැම වෙලාවෙම කෑම ඉල්ලන්නේ නැහැ. ඒකයි කියන්නේ පින්විතනි. ඔබ වඳින්න ඕනේ කෙනෙක් ඒ. ඒ ඇයට ආහාර දෙන වෙලාවක් තියෙනවා. පින්විතනි මේ වෙලාවේ හැරෙන්න කවුරුත් කෑම ඉල්ලන්නේ නැහැ. හරියට අවශ්‍ය පෝෂණය හැමදේම සකස් කරලා දෙනවා. අපිට වඩා ලොකු පෝෂණයක් ඒගොල්ලන්ට දෙනවා. නමුත් අතරමැදදී ඉල්ලන්නේ නැහැ. චොක්ලට් එකක් දෙන්නකෝ, අනේ දෙන්නකෝ චොක්ලට් එකක් දෙන්නකෝ. අඳන්නේ නැහැ පින්වතුනි. මේ ලොකු ළමයි ඒ. ශරීරයෙන් පොඩි වුණාට පින්වතුනි මානසිකත්වයෙන් ඔබටත් වඩා ඉහළ කෙනෙක් ඔබගේ තාත්තා ඒ ඉන්නේ කියලා මතක තියාගන්න. ඔබට බඩගින්න නෙමෙයි. ඔබට පෙරේතකමක් හැදෙලා ෆ්‍රිජ් එක අරගෙන ඔබ කන්න හදනකොට පින්වතුනි ඔබ හිතලා බලන්න. ඔබගේ පුංචි දරුවා ඉන්නවා. ෆ්‍රිජ් එක රතවත් තියන්නේ නැති. ඔබ කොච්චර පුංචිද කියලා එදාට ඔබට තේරෙන්නේ. ෆ්‍රිජ් ලොක් කරලා නැහැ හිටින්ද? ෆ්‍රිජ් එක රසවත් තියන්නේ නැහැ. ඕනේ නැහැ. ඕනේ වෙලාවට හම් වෙනවා එච්චරයි. එනේ අවශ්‍ය වෙලාවට හම් වෙනවා ඕනේ නැහැ. පුංචි දරුවොත් පින්වතුනි පැවිදි පුතයක් ඔය කරන්නේ. ඊළඟ ස්පර්ශකාමයේ අවශ්‍ය විදිහට මේ දේවල් කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒක තමයි ගිහි පුතේ කියලා කියන්නේ. හිතන්න ගත්තට පස්සේ 6 වෙනි එක හිතන්න ගත්තට පස්සේ කැමති ඒවා හිතන්න පුළුවන්. නමුත් සාසනික කැමති ඒවා හිතන්න නෙමෙයි තියෙන්නේ. ධර්ම හිතන්න තියෙන්නේ. එහෙනම් දැන් මට කියන්න පිටුතුනි ගිහි පුතේක සිට නිවන් දකින්න පුළුවන්? පුළුවන්. බෑ. ඒකයි අපි කියන්නේ ගිහි වතක සිට නිවන් දකින්නේ කෙසේද? කරන්න බෑ. ඒ කාන්තේම බෑ. සීල දකින්න එපා බෑ. හැබැයි ගිහි ඇඳුමක ඉඳලා නිවන් දකින්න පුළුවන්. උතුමෝ දේශනා කරලා තියෙනවා පින්වතුනි ගිහි ඇඳුමක ඉඳලා නිවන් දකින්න විදිය. හැබැයි ගිහි ඇඳුම ඉඳගෙන මොකක් කරන්න ඕනේද? පැවිදි වෘතයක් අනුගමනය කරන්න ඕනේ. පැවිදි වෘතයක් අනුගමනය කරොත් ඒකාන්තයෙන්ම නිවන් දකින්න පුළුවන්. හොඳට තේරුම් ගන්න මේ කාරණා. මොලේ බුද්ධියක් තියෙනවා නම් එකඟ ඇති මේ කියන කාරණාට. පැවිදි වෘතේ මොකද්ද පින්වතුනි? පැවිදි වෘතේ තමයි හිතට පීඩාවක් ආපු ගමන් තමගේ ගුරුවරයා හොයාගෙන යන්නේ. ගුරුවරයා හොයාගෙන ගිහිල්ලා භාග්‍යතුන් වහන්සේගේ ධර්ම සාකච්ඡා කරනවා. ගුරුවරයා අර තුවාලෙට බේත් දාලා ඒක සනීප කරනවා කියන්නේ. දැන් ඔබම හිතා ගන්න ගිහිවතක සිට නිවන් දකින්නේ කෙසේද කියලා. හැබැයි ගිහි ගෙදර ඉඳගෙන කරන්න පුළුවන් පැවිදි වතක් රකින්නවා නම් ඒක කිසි ගැටලුවක් නැහැ පිටින්. ඒකයි මම කියන උතුමෝ යමක් දේශනා කරලා ඇති කොහේ හරි තැනක පිටින්. මේ දේශනා කරපේක හරියට තේරුම් ගන්න උත්සාහ කරනවා. මොකද වත මොකක්ද කියන එක තේරුම් ගන්න. හරියට වතම හරියට තේරුම් ගත්තා නම් අන්න එතකොට ඔබට තේරෙනවා පින්වතුනි මේ මොකද සිද්ධ වෙන්නේ.
එහෙනම් ඔබ දන්න දැන් ගිහි වතක නිවන් දකින්න බෑ. ගිහි ගෙදර ඉන්න ප්‍රශ්නයක් නැහැ. හැබැයි පැවිදි වතක් අනුගමනය කරා. ගිහි ගෙදර ඉඳගෙන පැවිදි වතක් අනුගමනය කරන එක ලේසි වැඩක් නෙමෙයි. ඒක නිසායි මේ පහසුකම් ඔබට හදලා දෙන්නේ. ඇත්තටම ඔබට ගෙදර ඉඳලා කරන්න පුළුවන් නම් අපි ඔබට බින්දු මාත්‍රයක් එන්කරේජ් කරන්නේ නැහැ සංගතේ පැවිදි වෙන්න කියලා. මොකද පුදුම වදයක් අපි මේ විඳින්නේ සංගතනේ. මානසික වද නැහැ. නමුත් ශාරීරිකව පුදුම වදයක් විඳින්න වෙලා තියෙන්නේ සංගතනේ. හිතට නම් බින්දු මාත්‍රයක් වදයක් නැහැ සංගතනේ. ඒක භාග්‍යතුන් වහන්සේට බාරයි හිත. නමුත් ශාරීරික වශයෙන් සංගතනේ හරියට මහන්සි වෙනවා. හැමෝම මහන්සි වෙනවා. මේ කවුරුත් ඉතින් ගොඩනගන්නේ නිකන් ඇවිල්ලා පහල වෙනව නෙමෙයි. මේ ගොඩනගන්න එපා මේකම. ඒකයි පින්වතුනි. ඔබට ගිහි ගෙදර ඉඳලා මේක කරන්න පුළුවන් නම් ඒක බින්දු මාත්‍රයක්වත් එන්කරේජ් කරන්න නැහැ ඔබට මෙහෙ එන්න කියලා. කරන්න බෑ මේක. හේතුව ගිහි ගෙදර තියෙන ගිහි වත. පැවිදි භූමියේ තියෙන පැවිදි වත. ඒකයි භාග්‍යතුන් වහන්සේ ශාසනයක් ඇති කළේ. ඒක නිසා පින්වතුනි ඔබ පොඩ්ඩක් තේරුම් ගන්න කායෙන් හරි බණ අහද්දී. නැත්නම් ඔබට කායෙන් හරි බණක් ඇහෙනකොට පින්වතුනි මේ ඔය විකාර කියන්නේ එහෙම මහාන වෙන්න ඕනේ නැහැ නිවන් දකින්න. මේ ගිහි ගෙදර ඉඳගෙන තමන්ගේ දරු මල්ලන්ට කන්න බොන්න දීගෙන ඒක කරගෙන හොඳට නිවන් දකින්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. ඒ කියනකොට ඔබට හිතේ ඇත්ත නෙන්නම් කියන්නේ. හේතුව මොකද? ඔබට වාසිනේ කියපු කාරණාව. ඒ කියන්නේ මිනිස්සෙක් ඉන්නවා එහා ගෙදර ගෑනු එක්කනත් එක්ක පොඩි සම්බන්ධයක් තියාගෙන ඉන්නවා. කවුරු හරි බණකට කියනවා තමන්ගේ නෝනයි එහා ගෙදර නෝනයි විතරක් තිබ්බට කාමයේ වර්ධව හැසිරීම නෙමෙයි. අනිත් මෙහා ගෙදර නෝනත් එක්ක කරගත්තොත් නම් කාමයේ වර්ධව හැසිරීම. අන්න ඒකට මක් වෙනවද පින්වතුනි? අන්න නියම බන්නේ. දැන් සමාදන් වෙනවා. ඒක හේතුව පින්වතුනි තමන්ගේ කම්ෆර්ට් සෝන් එකට තමන් කරගෙන යන වැඩ පිළිවෙලට හරි සාධාරණයි නේ. ওই විදිහට උගුල් වල වැටෙන්න එපා පින්වතුනි. ඔබට බැරි බව සත්‍යයක්. ඒක වෙන කතාවක්. මට ගිහි ගෙදර දාලා ඉන්න බෑ. මට වකීම් තියෙනවා. ඒක හරි පින්වතුනි. නම කවදාකවත් විශ්වාස කරන්න යන්න එපා. ගිහි ගෙදර නිවන් දකින්න පුළුවන්. ආයි මං කියනවා ගිහි වතක ඉඳගෙන ගෙදර නෙමෙයි දාන්න ගිහි වතක ඉඳගෙන නිවන් දකින්න පුළුවන් කියලා. එහෙම කරගත්තොත් ඔබ හරි මෝඩ වුණා නේද? ගෙදර හිටියට කමන්නේ ගිහි වත අතහැරලා දාලා පැවිදි වතක් ආරක්ෂා කරනවා. ඒ දෙන්න දෙමහල්ල ඉන්නවා ගෙදර. කිසි ප්‍රශ්නයක් නැහැ. පැවිදි පුතේක ඉන්න. ඕන වෙලාවට කන්නයි එහෙම නැහැ. ප්‍රත්‍යවේක්ෂාවෙන් දන් වළඳනවා. ඔබ දවසක ප්‍රත්‍යවේක්ෂාවෙන් දන් වළඳලා බලන්න. ඒ කියන්නේ ප්‍රත්‍යවේක්ෂාවට අනුකූලව දන් වළඳලා බලන්න ඔබ අනාගාමී වෙනවා. සෝතාපන්න ඵලයටපත් වෙලා එහෙම ඉන්න කෙනෙක් ප්‍රත්‍යවේක්ෂාවෙන් දන් වළඳලා බලන්න අනාගාමී වෙනවා. ඔය ප්‍රත්‍යවේක්ෂා හතර කියලා කියන්නේ මහා ප්‍රබල හතරක් වෙනවා. ඕකට හරියට අනුගත වෙන්න පුළුවන් නම් ඒක ඇති වෙන නිවනට. අනාගාමී වෙන්න හොඳටම ඇති ඒ කාරණා හතර තියෙනවා. මේ කවුද ප්‍රත්‍යවේක්ෂා කර දාන ගන්නේ ආ කියන්නේ මම දැන් ගිහි වතේ නිවන් දකින්නයි කියන්නේ බලන්න. ප්‍රත්‍යවේක්ෂා කර දාන ගත ගන්නවද ගෙදර? එහෙමද? දැන් මේ ආම නම් ගන්නවා. ගෙදර කොහොමද ගන්නේ? අර පැත්තෙන් හින්දුවක් දාලා මේ පැත්තෙන් කතා කරනවා පුතාට ප්‍රශ්නයක් තියෙනවා ඒකක් කතා කරගන්නවා නෝනේ කියලා කට පුරවගෙන ගන්න නෝනේ අද නම් කැම නීම රසයි කියලා ඔය ටික දාන්න තව පොඩ්ඩක් දානවා කොයි මොනවද දාලා ලුණු මදිනේ ඔය තව ලුණු ටිකක් ගෙනත් දානවාකෝ ඈ ඔය තියෙන මේකද ඔය මොකද්ද ගිහි වත තේ කෝපෙත් නිවන හොයනවා පෙහෙත් ඒ සීනි හන්දක් දානවා ඒක මදි තව සීනි හන්දක් දා ගන්න ඕනේ එතකොට මොකද එන්නේ හොයනවා සතුට හොයනවා ඉතින් තේ කෝප වල සතුට හොයනවා හොද්දේ සතුට හොයනවා. කවදාකවත් හම්බ වෙන්නේ නැති සතුටක් හොය යනවා. කල්පනා කරලා බලන්න. ජීවිතක ඉන්න ඔබට කවදාකවත් මානෙට පහරක් හදුනද? ඔබ තාත්තනේ පිටින්. ඔබ ඇවිල්ලා බලන්නකො මෙහෙට. මේ ආපු ගම මොකද? දොක් ගාලා වැටෙනවා බිම. බිමට වැටෙනවා. ඉතින් ලොකු තැනක් තියාගෙන හිටියේ. ගෙදර මං අහවලා මෙහෙට ආවට පස්සේ මොකුත් නැහැ අන්තිමට. මේ ඉන්න අනගාരിക මහතුරු බලන්න. මොකුත් නැහැ. ඒකෙන් මම කියන්නේ සමහරව අපිට හිතා ගන්න බෑ. SSP මාත් එක්ක ආවා. මම දන්නවනේ. දැන් මේ පාර පැවිදිත් වෙනවා එතුමා. දැන් අවුරුද්දක් ඉවරයි. ලංකාවේ මේ පොලිස් විද්‍යාලවල විදුහල්පතිතුමා. නිකන් හිතලා බලන්න පිටින් කොච්චර බැන්නද බලයට කියලා. කොහොම ඊට මිනිස්සෙක් වෙන්නේ නැද්ද ඔය කියලා. ඉතින් සමාජයේ පොලිස් නිලධාරියෙක් කියලා කියන්නේ සාමාන්‍ය සමාජය ලොකු මේකක් මේන්ටේන් කරන කෙනෙක් නෙවෙයි.
දැන් පැවිදි වෙන සුසුකම් ලැබලා ඉන්නේ. කොහොම ශාන්ත ගති පැවතුම් තියෙන මිනිස්සු. මොකුත් නැහැ. දැන් කවුද කතා කරන්නේ? එස්.එස්. මාත්‍යා. කවුද කතා කරන්නේ? කවුරුත් නැහැ. එහෙම කතා කරන්න කවුරුත් නැහැ. අනගාരിക මාත්‍යෝ. ඉතින් මෝලිමේ කියලා දාන්නේ ගන්නවා. ඇඳන් දීලා තියෙන ඔච්චර තමයි තියෙන්නේ. ඒකත් අද යනකොට ඒ ඇඳ නෙමෙයි වෙන ඇඳක් තියෙන්නේ. තද වෙන ආවාස concept එක තියෙන්නේ. තියෙන ඇඳක තද වෙනවා. ඇහැරිලා භාග්‍යතුන් වහන්සේට සේවාව කරනවා. ගුරුහරුකම් ලබනවා. බණ භාවනා කටයුතු කරනවා. අර පුද්ගලයා නෑ. ගිහිවතක ඉන්නව කරලා පෙන්වන්න බලන්න. ඒකයි මේ. ඔය මානෙට කිසිම උදව්වක් එන්නේ නෑ. ගිහිවතක එන්නේ නෑ. නැත්නම් භාග්‍යතුන් වහන්සේ වැරදිනේ පිටින් මොකටද මේ අපරාධනේ මේ ශාසනය ගොඩනගුවේ නේද? එහෙම හිතෙන්නේ නැද්ද ඔකට? ඔය කියන ක්‍රමේ හරිනා. ශාසනය ගොඩනගලා මේ කරලා තියෙන්නේ පිටින් ඔය රාග දේශ මොහයට පහර වදින්න පුළුවන් තැනක් තමයි ශාසනය කියලා කියන්නේ තනිකර. ඔක්කොම විනය නීති පනවලා මේක වට කරලා තියෙන්නේ පිටින් පුදුම ආරක්ෂාවක් දාලා තියෙන්නේ. ඒ ආරක්ෂාව වලල්ල ඇතුලේ ඉන්න පුළුවන් නම් කෙනෙකුට පිටින් දහම ඇසුරු කරගෙන ඒක ඒ කෙනා ඒ කාන්තෙන්ම මක් වෙනවද? නිවන පැත්තට නැඹුරු වෙනවා.